අයිබෝවන් අද මම කතා කරන්න යන්නේ හල් වලින් හදන කෑමක් ගැන. අතීතේ මුතුන් මිත්තන් මේවා භාවිතා කළත් අද අපෙන් ඈතට යන්නේ මේ දේවල් අද පරපුර නොදන්නා හින්දයි. දන්න අයට දැනුම වැඩි කරගන්නයි නොදන්න අයට දැනගන්නයි මං අද කියා දෙන්න යන්නේ හල් වලින් හැලප හදන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ හල්. මුලින්ම අපි හල් ගෙඩි ටික අරගෙන මේ වගේ ලෙල්ල අයින් කරලා ඇතුලේ තියෙන මදේ එළියට ගන්නවා. ඒ එළියට ගත්ත මදේ වතුරෙහිකට දානවා. ඊළඟට අපි මේ හල් ටික ගා ගන්නවා. මේ ඇවිල්ලා ගෙදරට ගේන සැමන්ටින් එක හෝදලා දෙකට කපලා එනේ අරන් හීල් කරගත්ත හල් ගාන කට්ටක්. එහෙම නැත්තම් අපට කැරට් ගාන එකෙන් උනත් මෙහෙම ගා ගන්න පුළුවන්. ඒ කැරට් ගානකින් ගෑවහම කෑලි ලොකු වැඩි වෙනවා. මේකෙන් ගෑවහම චූටියට පොල් ගෑව වගේ පොඩියට ගාගත්ත හැකි අපට. බොහොම පරිස්සමින් කරන්න ඕනි වැඩ. බලන්න ගොඩාක් චූටි කෑලි ගෑවෙනවා. එහෙම ගාගත්තහම අපිට ලේසි තිත්ත අයින් කරගන්න. ඊට පස්සේ ඔය ගාගත්ත හාල් ටික හොඳ පිරිසිදු රෙදි කෑලකට දාලා අපි දිය බඳින්න ඕනේ. දිය බඳලා තමයි තිත් අරගන්න තියෙන්නේ. ඔය මම ටිකක් ගාලා පෙන්වුවේ ඔයාලට කොහොමද ඒක කරන්න කියලා. ගොඩක් අය නම් ඕක මේ ගලා යන වතුර එක්ක බඳලා තියෙනවා දවසක් විතර මේ තිත් යන්න කියලා. ඒ නගරින් නයිට් එක කරන්න අමාරු හින්දා මම කියන්නේ විනාඩි 5ක් විතර ටැප් එක කරලා ඒ වගේ හොඳට පොඩි කර කර හොදන්න.
ඔය බලන්න වතුර සුදු පාටට යන්නේ ඒ වගේ තියෙන තිත්ත බොළවන්න පොඩ්ඩක් දිවේ තියලා බලන්න ඒක තිත්තයි පුදුම තරම් ඔහොම විනාඩි 5ක් 6ක් 7ක් වගේ හේදුවහන් තිත්ත ටික යනවා මොකද පොඩියට ගෑවිලා තියෙන හින්දා තිත්ත අයින් කරගන්න ලේසි ඉක්මනට අපට මම පිටි ග්‍රෑම් 400කට පොල් බෑයක් ගාගෙන එකක් දාගන්නවා මේ ඔය හල් ගෙඩි තුනක් ගාලා තිත්ත ඇරලා තියෙන හල් ඒ ටිකත් එකතු කරනවා පාන් පිටි ග්‍රෑම් 400කට ඊට පස්සේ ඒ ටික එකතු කරලා අපි අවශ්‍ය ප්‍රමාණයට ලුණු ටිකකුත් දාලා තේ හැඳි භාගයක් විතර දාලා ඒ ටිකයි පිටි ටිකයි පොල් ටිකයි අපි සේරම කලවම් කරගන්නවා මම මෙතන තියෙන්නේ මේ සීනි උණු කරගෙන සීනි උණු කරන්නේ නැතුව සීනි කැට දාලා අපි මේක වතුර දාලා අනන්ඩි ගියොත් එහෙම සීනි දිය වෙලා මේ වතුර ගතිය වැඩි වෙනවා ඒ හින්දා අපි සීනි ටික හොඳට දෙපාරක් තුන් පාරක් උතුරවලා අරගෙන ඉතුරුවාට පස්සේ අරන් මේ එකතු කරහන් පැන් රස ගතියත් හොඳට තියෙනවා වතුර ගතිය ගොඩක් අඩුවට හදා ගන්න පුළුවන් මම සීනි ග්‍රෑම් 300ක් විතර මං අරන් තියන්නේ ওই ටිකට මම කලින් උණු කරගත්තේ ඉඳා ඒක හයි වෙලා සීනි පැණි ටික අපිට උණු වතුර පොඩ්ඩක් දාලා අර පැන් එක තව පොඩ්ඩක් දිය කරලා වුණා හදා ගන්න පුළුවන් වතුර වැඩි කරගන්න එපා එතකොට හැලපවල පැන් රහ අඩු වෙනවා